මේ දිය මෙන්න මේ සෙට් එකම අද යන්න තියෙන්නේ. මේක ඔය සෙට් එකම ඔය ඒ ටික නම් පැක් කරලා ඉවරයි. මේ ටික තියෙන්නේ ඔන්න ඔය මේ සෙට් එකම අද යන්න තියෙන්නේ. ගවුම් සෙට් එකක් තියෙන්නේ. ඔන්න ඔය ඔක්කොම අද යන. මේක ඊයේ දාපු වීඩියෝ එකේ ඉතාලියන් ක්‍රෂ් එකේ 1990න් ගියපු මෙන්න මේක ඔයාලට මේ තියෙන හොඳම ක්වොලිටියට පෙනේ. මේ තියෙන ඉතාලියන් ක්‍රෂ් එක ඔන්න ඔය විදියට තමයි යන්නේ. මේක 1990 මේ ෂෝට් එක ගියේ 1690. මෙන්න මේක මෙන්න මේ ෂෝට් ෆ්‍රොක් එක ගියේ 1690. අනිත් ඒවා 1990 ගියේ ලොං ෆ්‍රොක් ටික ඔන්න ඔය විදියට යනවා. මේකත් ඉවරයි. මෙන්න මේ ඩ්‍රෙස් එක නම් ඉවරයි. ඒකත් ඉවරයි. ඊට පස්සේ ඒකේ පින්ක් එක තිබ්බා අත් නැති එකේ ඒ දෙකත් ඉවරයි. ඔන්න ඔය විදියට තමයි යන්නේ. අද කොහොම හරි සෙට් එකක් යනවා. අපේ දැනට පෝස්ට් ඔෆිස් එකෙන් තමයි එන්නේ ඔක්කොම ඕඩර්ස්. ඔන්න ඔය විදියට යන්නේ. මම මේ ටික ඔක්කොම ඒ කට්ටියට ඩිස්කවුන්ට් ඉල්ලලා තිබ්බා. ඒවා ඩිස්කවුන්ට් දාලා ඔය ඔක්කොම අද යනවා. ඔයාලට දවස් 4ක් වගේ කාලයක් ඇතුළත ඔය සෙට් එකම හම්බ වෙයි. ඊට අමතරව තව යන්න තියෙනවා හෙට දවසට යන්න තියෙනවා මෙන්න මේ ටික යන්න තියෙනවා. මෙන්න මේකේ මේ බ්ලූ එක මං දාලා තිබ්බ බ්ලූ එකත් ඉතාලියන් ක්‍රෂ්. ඔන්න ඔය විදියට බ්ලූ එක තියෙන ලස්සන බ්ලූ එකක් ඒකේ ඇවිල්ලා තියෙන ලයිට් කලර්ස් වලට කැමති කට්ටියට තමයි ඕක ඇවිල්ලා තියෙන්නේ. මෙන්න බලන්න ලස්සන ක්වොලිටි ෆැබ්‍රික් එකකින් ඇවිල්ලා තියෙන්නේ. මේකත් යනවා. මේක හෙට යනවා. මේක අද යන්නේ නැහැ. ඒක හෙට යන්නේ. හෙට යන සෙට් එකට තමයි ඒක තියෙන්නේ. ඔය ටිකත් එක්කම ඔයාලට හම්බ වෙනවා. දවස් 4ක් වගේ කාලයක් ඇතුළත යනවා. මේක අපි ඉක්මනට ඩෙලිවරි කරනවා ටක් ගාලා යනවා. මොකද පෝස්ට් ඔෆිස් එක සමහරක් වෙලාවට දවස් ටිකක් ගන්නවා ඒගොල්ලන් ඩෙලිවරි කරගන්න. මොනවා හරි ඉෂුස් වල හරි මොනවා හරි ඒගොල්ලන්ගේ සර්විසස් මොනවා හරි තියෙන ඇති. ටක් ගාලා ඒගොල්ලන්ගේ දවස් 4ක් වගේ යනවා. අනිත් ඩෙලිවරි සර්විසස් වලට නම් දවස් දෙකෙන් යනවා. මේගොල්ලන්ගේ දවස් 4ක් යනවා. මොකක් හරි ඒගොල්ලන්ගේ සර්විසස් මොනවා හරි ඇති නැත්නම් ඒක ඩිලේ හරි පෝස්ට් ඔෆිස් එකෙන් යන දේවලුත් එක්ක වෙන්න ඇති. යන්නේ කොහොම හරි මොකක් හරි වෙලා. ඔය විදියට තමයි යන්නේ. කොහොම හරි ඔයාලටත් ඕඩර්ස් දාගන්න පුළුවන්. මෙන්න මේ විදියට තියෙන්නේ. මේ ඔක්කොම ඉවර වෙනවා ටක් ගාලා දවසින් දෙකකින් ඉවර වෙනවා. ඔයාලටත් ඕඩර් එකක් දාගත්තොත් ඔයාගේ ගවුම ගන්න පුළුවන්. නැත්තම් මොනවා හරි අපේ තියෙන අනිත් කලෙක්ෂන්ස් මොනවා හරි තියෙනවා නම් ටක් ගාලා ඒවත් ගන්න පුළුවන්. ටක් ගාලා ඉවර වෙනවා. ඉවර වුණාට පස්සේ අනේ මේ කලෙක්ෂන් එක ඉවරයිනේ, නැත්තම් මේ ඩ්‍රෙස් එක ඉවරයිනේ කියලා කියනවට වඩා ටක් ගාලා ඕඩර් එකක් දාගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේක තියෙනවා අර ඩමි එකේ දාලා තියෙන්නේ. ඔන්න ඔය කලෙක්ෂන් එකත් ඒකේ කලර්ස් තියෙනවා. ඒකෙත් කලර්ස් තියෙනවා. මම ෂෝට් ෆ්‍රොක් වීඩියෝ එකකුත් අරන් ආවා. ඒකෙනුත් බලන්න පුළුවන් ඔයාලට මොනවද තියෙන්නේ, මොනවද ඩ්‍රෙසස් වල තියෙන්නේ කියලා. ඊට අමතරව දැන් අලුතෙන් ආව අප්ඩේට්ස් වල අපේ වෙබ්සයිට් එකේ තියෙන කැපි ක්ලෝතින් කියන dot com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් බිංදුව හැත්ත හතයි දෙසිය හතලිහ දහය දහනමය කියන WhatsApp නම්බරේ මැසේජ් එකක් දාලා ඔයාලට ඕනම විස්තරයක් දැනගන්න මොනවද තියෙන්නේ, අලුත් කලෙක්ෂන් එක මොකද්ද, මේ කලෙක්ෂන් එක තියෙනවද කියලා ඕන එකක් දැනගන්න පුළුවන්. බිංදුව හැත්ත හතයි දෙසිය හතලිහ දහය දහනමය කියන WhatsApp නම්බරයට මැසේජ් එකක් දාලා ඔයාලට ඒවා දැනගන්න පුළුවන්. හරි, එහෙනම් ඔයාලට ඕඩර් එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා බිංදුව හැත්ත හතයි දෙසිය හතලිහ දහය දහනමය කියන WhatsApp නම්බරයට ටක් ගාලා මේ ඕඩර්ස් ටික ඔක්කොම ඔයාලට මම එවනවා. එහෙනම් ජය වේවා.